හලෝ, මොකද වෙන්නේ? හොඳින් ඉන්නවද? හොඳින් ඉන්නවනේ. අද මචං හොඳ වැඩක් වුණා හරිද? අපි බං කොත්තු කන්නේ බං මාවනැල්ලෙන් සාමාන්‍යයෙන් හරි උස්සා පිටියේ කඩ තියෙනවා. උස්සා පිටියේ කොත්තු කඩවල් වලින් කොත්තු කෑවොත් එහෙම මචං පහුවදාට ලැට් එකේ තමයි ඉන්න වෙන්නේ හරිද? පොඩි අවුලක් තියෙනවා කෑම වල උස්සා පිටියේ. ඉතින් ටවුන් එකේ තියෙනවා මචං 800ට සුපිරිම කොත්තුවක්. වහින හින්දා බං යා ගන්න විදිහක් නෑ හරිද? ඊට පස්සේ ඌ පික්මි එක්ක කතා කරන් හරියන්නේ නෑ. ඉතින් කොත්තු කඩේ අයියා කොහොම හරි හොඳයි. ඊට පස්සේ ත්‍රීවීල් එකක් ආවා. මනුස්සයා කොහොම හරි පික්මි එකක් යන ගමන් තමයි හිටියේ දිප්පිටිය පැත්තට හරිද? ඊට පස්සේ 800ක් කොත්තුවට ත්‍රීවීල් කාරයා අතේ දීලා ඒ මනුස්සයාට 200 දුන්නා තියාගන්න කියලා. හරි නෑනේ බං නැත්තන් නේද? එහෙම හරි දෙයක් කරලා ඉතින් මචං උන් අද රෑට කොත්තු කෑවා. ඔයගොල්ලෝ මොනවද අද රෑට කෑවේ කියලා අනිවාර්යෙන්.